අපි අලුතෙන් රේඩියෝ එකක් රිස්ටෝර් කරන්න යනවා. Kaiser කියන මොඩල් එක UKW Spezial w1132 කියන එක වෙස්ට් ජර්මන් වල හදලා තියෙන්නේ 1954 වැල් රේඩියෝ එකක්. එක තියෙනවා ඔරිජිනල් බෑක් පැනල් එක පවර් කෝඩ් එක ඇතුලේ තියෙනවා. මම බැලුවා ඒක දාලා තියෙනවා. UKW Spezial w1132 කියන මොඩල් නම්බර් එක. අපි මේ මොඩල් නම්බර් එක අපි රේඩියෝ මියුසියම් කියන සයිට් එකට ගිහිල්ලා ඇතුල් කරලා ඩීටේල්ස් අරගමු පුරුදු විදියටම. එතකොට අපිට මේකේ තියෙන විස්තර ඔක්කොම ගන්න පුළුවන් මේ radiomuseum.com එකෙන්. ඒකේ තියෙනවා එක හරිම යූස්ෆුල් සයිට් එකක්. ස්කෙමැටික් ඩයග්‍රෑම් එක මේ රේඩියෝ එක රිස්ටෝර් කරන අය අප්ලෝඩ් කරපු ෆොටෝස් කොහොම ඒකේ තියෙනවා. දැන් මම මේකේ බෑක් පැනල් එක ගලව ගත්තා. මේ පේන්නේ අපිට රේඩියෝ එකේ ඇතුළ මේ බලන්න අවුරුදු 40ක් විතර පැත්තක තිබිලා සෙඩිමන්ට් වෙච්ච ලොකු දූවිලි තට්ටුවක් තියෙනවා. වීසිං තියෙන අය, ඇලර්ජික් තියෙන අය ප්‍රිකෝෂන්ස් ගන්න මාස් එකක් පාවිච්චි කරන්න. දැන් මම මේ චෙසි එකෙන් සර්කිට් බෝඩ් එක ගලවලා වෙන් කරගන්න හදන්නේ. ඒකෙදි අපි මේ කොහොමද මේ වගේ ටූල් එකක් පාවිච්චි කරන්න. මොකද මේ සමහර යන තද වෙලා කියන්නේ මේක පර්ෆෙක්ට් අදියම ඩිස් කරගත්තාම අනවලට ඩැමේජ් වෙනවා. අපිට ඒක එතකොට තේරෙනවා ගැලවෙනවද නැද්ද කියලා. ගන්න අමාරුයි. මේ උඩ හිර වෙනවා. ඒ කියන්නේ උඩ පැනල් එකත් ගලව ගන්න ඕනේ. මේ උඩ තියෙන ලී කොටස අපි ඒකත් ගලව ගමු. මේ වීඩියෝ එකේ මම ඇත්තටම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ පරණ රේඩියෝ එකක් ඩැමේජ් වෙන්නේ නැතුව ගලවන්න, හයි කරන්න ඒ බේසික් ස්ටෙප්ස් ටික ඔක්කොම කියලා දෙනවා. හරි ක්‍රම කොහොමද මේක ගලවන්නේ ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. හරිය මෙහෙන් ඇදලා ගලවන්නේ නැතුව හරි ක්‍රමයට අපි මේක ගලව ගන්න විදිය තමයි අද කතා කරන්නේ. ඔන්න අපි දැන් චෙසි එක එළියට ගන්නවා. මොකද මේ මෙටල් චෙසි එකකට තමයි මේකේ සර්කිට් බෝඩ් එක හයි වෙලා තියෙන්නේ. අර මම කිව්වේ මේ ඇතුලේ තියෙන පවර් කෝඩ් එක ඔරිජිනල් පවර් කෝඩ් එක පරණ ප්ලග් එකත් එක්කම තියෙනවා. දැන් එතකොට ස්පීකර් වයර් දෙකෙන් අපේ මේ ස්පීකර් එකට යන වයර් දෙකත් එක්ක තමයි මේ වුඩ් කැබිනට් එකට වුඩන් කැබිනට් එකට මේක හයි වෙලා තියෙන්නේ. අපි කැබිනට් එක අපි ගලවලා අයින් කරනවා. ඒක අපි රිස්ටෝර් කරන්නේ මේ සර්කිට් එක හදලා මේ රේඩියෝ එක වැඩ කරාට පස්සේ. ඒක නිසා අපි වයර් දෙක කපලා මේ ජොයින්ට් එක ළඟින්ම කපන්න පුරුදු වෙන්න. කපනකොට මගින් කපන්න එපා. ඒ පාට පේන තියලා කපන්න. මම මේ මුලින් පටන් ගන්න කෙනෙක්ට අවශ්‍ය ඉන්ස්ට්‍රක්ෂන්ස් තමයි ඇත්තටම දෙන්නේ. කොහෙවත් එතකොට මිස් වෙන්නේ නැහැ. අපි කැබිනට් එක පැත්තකින් තියමු. ඒක අපිට පස්සේ අපි තියන ලොකු වැඩක් මේක පොලිෂ් කරන විදිය, මේක හදන විදිය, මේක රෙපෙයාර් කරන විදිය ඔක්කොම අපි වීඩියෝ එකක් කරමු. දැන් අපි රේඩියෝ එක බලමු. මේ දූවිලි පිරිච්ච ගැජට් එක. අපි දැන් මේකේ තියෙන දූවිලි අයින් කරගමු. අනිවාර්යයෙන් මාස්ක් එකක් පාවිච්චි කරන්න, ග්ලව්ස් පාවිච්චි කරන්න, ප්‍රිකෝෂන්ස් ගන්න. වීසිං ඇලර්ජික් තියෙන අය ගොඩක් පරිස්සමෙන් බලන්න. මේක ඇතුලේ තියෙනවා මේ පිටිපස්ස සර්කිට් එකේ දූවිලි නෑ එච්චර. මොකද ඒක කවර් වෙලා තිබිච්ච හන්ද. ඉදිරිපස්ස උඩ කොටසේ තමයි ලොකු දූවිලි තට්ටුවක් තියෙන්නේ. අපි පරිස්සමෙන් මේ දූවිලි ටික අයින් කරගමු. අපිට මේකට බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් කම්ප්‍රෙස් එයා පාවිච්චි කරන්න පුළුවන්. අපි දෙපැදියම බලමු. මේ වගේ ෆ්ලෙක්සිබල් බ්‍රෂ් එකක් ගන්න. ඒකෙන් අර ඩැමේජ් වෙන්නේ නැති වෙන්න ගලව ගන්න. මේ පිස්ස දා ගන්න. දූවිලි තියෙන ප්‍රමාණය, දූවිලි තියෙන ටික අපිට හැන්ඩල් කරන්න පුළුවන් මට්ටමට ක්ලීන් කරගන්න. ඊට පස්සේ අහුමුළු වල තියෙන දූවිලි අස් කරගන්න අමාරු නම් බ්‍රෂ් එකෙන් ඒකට අපිට පුළුවන් මේ කම්ප්‍රෙෂර් එකේ තියෙන අපිට මේ කම්ප්‍රෙස් එයා යූස් කරන්න. ඒක සාර්ථක ක්‍රමයක්. එතකොට ආඩු ප්‍රෙෂර් එකකින් අල්ලන්න නැත්නම් චිකලා දූවිලි පාර අයින් කරගන්න. ආඩු ප්‍රෙෂර් එකක් අර අස්මු වල තියෙන දූවිලි මේ විදියට දූවිලි පිරිසුදු කරගත්තා. මම මේ ඔක්කොම කියලා දුන්නේ ඒකයි දූවිලි පිරිසුදු කරගන්න තැන මූලික තැන ඉඳලා. දැන් අපි මේකේ ගලව ගමු මේ කැඩෙන බිඳෙන කොටස් ටික. පළවෙනියටම වෑල් ටික ගලවලා පරිස්සමෙන් අයින් කරමු. අරන් තියමු. ඊට පස්සේ අපිට ගලවන්න තියෙනවා ඩයල් පැනල් එකයි ඩයල් බල් මේ ලැම්ප් එකයි. අපි බලමු මේ වෑල්ස් කොහොමද පරිස්සමට ගලවගන්නේ කියලා. මම ඔයගොල්ලන්ට එකින් එක කියලා දෙන්නම් මේ වෑල්ස් ගලවන ක්‍රමේ. වෑල් එකක් ගලවනකොට මේ අවුරුදු ගාණක් කර වෙලා මේකේ හයි වෙලා තිබිච්ච ඒවා අදින්න එපා. එක සැරේට සොකට් එකකින් සමහරවිට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා මේ හුඟක් වෙලාවට WD-40 වගේ එකක් යූස් කරන්න. වෑල් එක සොකට් එකකින් එළියට ගැද්දම එන්නේ නැත්නම්
WD-40 වගේ එකක් පොඩ්ඩක් ඒ සොකට් එකයි වැල් බේස් එක අතරට විදලා ටිකක් වෙලා තියාලා ගලවන්න බලන්න. දැන් මේම පොඩ්ඩක් දෙපැත්තට ස්විම් කරලා හිමීට ගන්න හොඳින් ඒක ෆ්‍රේම්ලි අල්ලගෙන ඉන්න. හැම නැත්තම් ගැලවිලා අතින් විසි වෙලා යන්න පුළුවන්. හිමීට පොඩි ට්‍රැක්ෂන් එකක් උඩට දාගෙන පොඩ්ඩක් ඇද්දාම එනවා. හැබැයි කම්බි නැමෙන විදියට හොලවන්න යන්න එපා. බලන්න දැක්කනේ අර ගොඩක් ඒ කම්බි කොරස් මේකේ තියෙනවා මේ ඔක්සයිඩ් එක හැදිලා. එතකොට ඒක හන්ද අර ඒකේ සොකට් එකේ තියෙන පින්ස් මේ සොකට් එකත් එක්ක ඇලිලා තියෙන්නේ මේක ගොඩක් වෙලාවට පරිස්සමට ගලවලා ගන්න. දැන් මේ වෑල් එකේ නම්බර් එක මැකිලා තියෙන්නේ. මේ මොඩල් නම්බර් එක මේ වෑල් එකේ නැහැ. එතකොට දැන් මේ වෑල් එක අපිට හොයාගන්න අමාරු වෙයි මේක වෑල් එක හයි කරන දවසට කොහේ තිබිච්ච එකද කියලා. ඒක හන්ද අපි මේක නම් කරගමු. මේක පුරුද්දක් විදියට හැම වෙලෙම වෑල් ගලවනකොට ඒක මේ පොඩක් ඉන්ඩෙක්ස් එකක් දාගන්න. දැන් මම මේ අවුට්පුට් වෑල් එක පැත්තේ ඉඳලා ගලවනවා පුරුද්දක් විදියට. එහෙම නැහැ. Taman කැමති පැත්තක ඉඳලා ඒක ගලවන්න. ඒකට ප්‍රශ්නයක් නැහැ. දැන් මම අවුට්පුට් වෑල් එක පැත්තේ ඉඳලා ගලවන නිසා ඒකට එක කියලා දැම්මා. ඊට පස්සේ අපි permanent marker එකකින් එක කියලා ලකුණු කරගන්න. දැන් ඊළඟට මේ වෑල් එකේ අපිට පොඩි මේ වගේ ගම් ටේප් එකක් කලවලා එක කියලා ලකුණු කරන්න. එතකොට මේ වෑල් එක අපිට හොයාගන්න ලේසි. දැන් ඊළඟ සැරේ හයි කරනකොට අපි දන්නවා මේක එතන තිබුණු වෑල් එක කියලා. එහෙම නැතුව මේක හොයාගන්න පුළුවන්. මේ ඉතින් මුලදීම පටන් ගන්න කෙනෙක්ට මම මේක කියන හන්දා මම කියන්නේ මුලදීම මේක හරි ලේසි මෙහෙම කරාම. ඊට පස්සේ ඉතින් මේ වෑල් එක දැක්ක ගමන් දන්නවා මේ වෑල් මොඩල් එක මොකද්ද කොතනද මේක තියෙන්නේ කියලා. දැනට එතකොට ඔයාලට පුළුවන් මේක මේ විදියට කරන්න. ඊට පස්සේ ගලවගත්ත වෑල් එක මේ විදියට මේ සර්වියට් පේපර් එකක ඔතා ගන්න. මොකද ඒක දැන් හදිසි හරි අපේ අතින් වැටුනොත් වෙන තියෙන ඩැමේජ් එක අඩුයි. ඊට පස්සේ බොක්ස් එකක පරිස්සමට තියාගන්න. මේ විදියට වෑල්ස් ටික ඔක්කොම ගලව ගන්න. ගලවලා ඒ වගේ බොක්ස් එකකට ඇතුල් කරගන්න. දැන් දෙවෙනි වෑල් එක ගලවන විදිය බලමු. ඒක ටිකට වඩා ප්‍රමාණයෙන් කුඩා වෑල් එකක්. ඒක ඩිටෙක්ටර් වෑල් එක. ඒ වෑල් එකත් අර විදියටම පොඩ්ඩක් දෙපැත්තට පොඩි ප්‍රමාණයක් අතට දැනෙනවා ඒකේ මේ කරනකොට කරන්න පුළුවන්ද බැරිද කියලා. ඊට පස්සේ මේ දැන් කියන නම්බර් එක තියෙනවා ඒ නම්බර් එක පේන්නත් තියෙනවා. ඒ නම්බර් එකට මුකුත් ඩැමේජ් වෙන්නේ නැති වෙන නම්බර් එක උඩින් අල්ලන්න එපා. ගොඩක් වෙලාට ඒක ඇල්ලුවමත් මැකෙනවා. මේ පරණ වෑල් එකේ තියෙන නම්බර් එක නිකන් පවුඩර් එකක් වගේ වෙලා දැන් තියෙන්නේ. ඒක අතින් අල්ලන්න නැතුව පරිස්සමට මේ විදියට අර විදියටම කොලේ කොතලා අරන් තියාගන්න. දැන් අපි වෑල් ටික ඔක්කොම ගලවලා ඉවරයි. අපිට දැන් තියෙන ඩයල් ලැම්ප් එකයි ඩයල් ලැම්ප් එක ගලව ගන්න ඕනේ. ඩයල් එක ගලව ගන්න ඕනේ. එතකොට ඩයල් ලැම්ප් එකත් ඒ වගේම වටිනවා. මොකද දැනට මේ බල්බ්ස් හොයන්න නැහැ. මේකත් ඔරිජිනල් ඔස්රම් බල්බ් එකක් තියෙන්නේ. ඔස්රම් කියන බ්‍රෑන්ඩ් එක. මේ බල්බ් එක මේක පත්තු වෙනවා. මේ කළු පාට වෙලා තිබ්බට මේ බල්බ් එක පත්තු වෙනවා. මම බැලුවා. මේක පත්තු වෙනවා. ඉතින් මේ වෑල් බල්බ් එක ගලව ගන්නකොටත් මේ අරගෙන මේ විදිහට පිස් දාලා තියාගන්න. දැන් අපි බෝඩ් එක මේ පැනල් එක ගලවමු. පැනල් එක ගලවනකොට බලන්න මොනවද අමතරව අයින් කරන්න ඕනේ කියලා. දැන් මේකේ පේනවා මේ නොබ්ස් දෙකක් තියෙනවා ගලවන්න ඕනේ. එහෙම නැතුව පැනල් එක ගලවන්න බෑ. ඉස්සෙල්ලා හොඳට ස්ටඩි කරන්න. කොහෙද නේද ඇන තියෙන්නේ? මොන ඇනද මොන පාර්ට්ස්ද ගලවන්න ඕනේ මේ පැනල් එක ගලවනවා නම්. මොකද මේක ග්ලාස් පැනල් එකක්. ඒ වගේම ග්ලාස් එකේ පිටිපස්සෙන් print කරලා තියෙන්නේ මේ ඩයල් පැනල් එක. ඒක හීරෙන්න පුළුවන්, ග්ලාස් එක කැඩෙන්න පුළුවන්. එහෙම වුණොත් ඉතින් කියන්න වැඩක් නැහැ නේද? ඒක හන්ද දැන් මම මේ knobs පන්න ගන්නවා. මේ knobs මුකක්ම මේ තද වෙලා තියෙන්නේ. මේවා පිත්තල. මල කඩ කන්නේ නැහැ ඇත්තටම. මේ ගොඩක් වෙලාවට පිත්තල වගේ ලෝහ වලින් හදලා තියෙන්නේ. අපි WD-40 ටිකක් විදලා අපි ඒක ගලව ගත්තා. මේ knob එක ගලවනකොට අතින් අල්ලලා අදින්න එපා පැනල් එකට බර දීලා. මේ විදිහට රෙදි පටියක් පැනල් එකයි knob එකයි අතරින් ඇතුල් කරගන්න. knob එකයි පැනල් එකයි ඇතුලෙන් ඇතුල් කරගෙන රෙදි පටියට බර දෙන්න chassis එකෙන් අල්ලගෙන glass panel එකට දෙන්නේ නැතුව. නිකම්ම ගැලවිලා එනවා. දැන් මේ විදිහට ඒක තමයි හරි කියන්නේ පරිස්සම් ක්‍රම. ඉතින් හරි ක්‍රම කියන්න මට මේක පරිස්සමින් ගලවන්න පුළුවන්. නැත්නම් අතින් අදිනකොට අපේ ඇඟිලි වලින් බලය යනවා පැනල් එකට. දැන් බලන්න මේකේ තිබ්බ ඩස් කැප් එකක්. ලෙදර් වලින් හදපු ඩස් කැප් එකක්. ලෙදර් වලින් හදපු එකක්. ඉතින් ඒක හොඳ මට්ටමේ තියෙනවා. දැන් මේක විසි කරන්න එපා. අපි ඒක ආයි පාවිච්චි කරන්න ඕනේ. කොම් පුළුවන් තරම් ඒ තියෙන ඔරිජිනල් පාර්ට්ස් ඒ විදිහටම තියාගන්න. අලුතෙන් කොටස් එකතු කරන්න යන්න එපා. බැරිම අවස්ථාවක විතරයි අපි කොටස් එකතු කරන්නේ. අබන් අනිත් පැත්තේ knob එකත් ඒ වගේ ගලව ගත්තා.
දැන් අපි ඩයල් පැනල් එක හයි වෙලා තියෙන සොකට් එක ගලව ගමු. ඒකත් ඒ ඇන ගලවනකොට හරි අඩු ටෝක් එකකින් බලන්න try කරන්න. නැත්නම් සමහරට ඇනේ කට් මේ টොප් එක ළඟින් කැඩිලා යනවා. මේවා ගොඩක් වෙලාවට මේ පරණ ඇන මං හිතන්නේ හෑන්ඩ් මේඩ්ද දන්නෙත් නැහැ. සමහර එකිනෙකට වෙනස් ඒ ඇනවල උඩ කට් එක කපලා තියෙන විදිය. දැන් ඔන්න අපි ඒක ගලව ගත්තා ඒ දෙකම. අතින් තද නම් අතින් අල්ලනකොට ටිකක් තදට අල්ලන්න හිතනවා. දැන් මේ වගේ එකකින් අල්ලනකොට ඉන් එහාට බුරුල්ලෙන්නේ නැති නිසා ප්‍රශ්නයක් නැහැ, කැඩෙන්නේ නැහැ. දැන් අපි යන ටික ගලවලා පැනල් එක හිමීට එළියට අරගමු. මේ පැනල් එක මේ යන ටික ගලවනකොට මේ බොක්ස් එක දාලා තියාගන්න. මුළු රේඩියෝ එකේම යන එක බොක්ස් එකකට ගන්න. මේ නැති වෙනව නැත්තම් පස්සේ මේක හොයන්න ගියාම අලුත් යන දාන්න උනම හරිම කැතයි. අනිත් එක එහෙම කරන්න එපා. ඒක හානි කරයි. තිබ්බ දේවල් ඒ විදිහටම පාවිච්චි කරන්න. මේව තමයි මුලින්ම කරන්න ඕන දේවල් රිස්ටෝරේෂන් එකකදී. මොන දැන් අපි මේ ඩයල් පැනල් එක ගලව ගත්තාම පරිස්සමින් ඇති තරම් වෙලා අරගන්න. හදිසියක් නැහැ. හීරෙන්නේ නැති වෙන ගලවලා ගන්න. දැන් මේ ඩයල් පැනල් එක අපි මේ වෙලාවේ ක්ලීන් කරන්න යන්නේ නැහැ. මේකත් අපි අර චෙසි එක හදන මේ කැබිනට් එක හදනකොට අන්තිමට කරන්නේ. ඒක හන්ද මේකත් අපිට සර්වියට් පේපර් එක රැප් කරලා අරන් තියන්න. පරිස්සමෙන් බිඳෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ අපි ඩයල් කෝඩ් එක ගැන බලන්න ඕනේ මේකේ. ඩයල් කෝඩ් එක අපිට මේ පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ තියෙනවා. ඩයල් කෝඩ් එක ඩැමේජ් වෙලා නැහැ, දිරලා නැහැ, වැඩ කරනවා. ඒක හන්ද අපිට එතකොට අලුතෙන් ඩයල් කෝඩ් එක දාන්න අවශ්‍ය නැහැ. මේ ඩයල් කෝඩ් එකම යූස් කරන්න පුළුවන්. එතකොට ඒක නිසා මේ ඩයල් කෝඩ් එක ගලවනකොට මේ ඩයල් කෝඩ් එක තිබිච්ච විදිය ඩයග්‍රෑම් එකක් ඇඳ ගන්න. මේ ඩයල් කෝඩ් එක තියෙන පැටර්න් එක මේ විදිය ඇඳ ගන්න. මොකද එතකොට ඊළඟ සැරේ මේ ඩයල් කෝඩ් එක දානකොට හරි ලේසි. ඒක අපි නෝට් ඩවුන් කරලා තියාගත්තා. එහෙම නැත්තම් ටිකක් වෙලා යනවා කල්පනා කරලා ඒක දාන්න ගියාම. මොකද මේක නම් හරි සරල ක්‍රමයකට තියෙන්නේ. සමහර ඒවා ඉතා සංකීර්ණ ක්‍රමවලට තියෙනවා. එතකොට උඟ වෙලාවක් යනවා ඒක දාන්න. දැන් මේක මම මේ තම කැමති විදිහකට ඔයාට තේරෙන විදිහට ඔයා ඇඳ ගන්න. මේ කියන්නේ අනිත් අයට තේරෙන විදිහට නෙවෙයි. Tamanටනේ දැන් මේ ඔයා හදන ඔයා ගලවල ඔයාමනේ මේක හයි කරන්නේ. ඒතර ඔයාට තේරෙන විදිහට මේක ඇඳගත්තම හරි. දැන් එතකොට මම මේක මේ විදිහට ඇඳ ගන්නවා. ඒක දැන් මට හයි කරන වෙලාවට තේරෙන විදිහට ඇඳගත්තම හරි. දැන් මම මේ කෝඩ් එක පුලි වලින් ගියපු විදිය ලකුණු කරගන්නවා. එතන පුලි දෙකක් තියෙනවා. එකක් ඉස්සරහින් සහ එකක් පිටිපස්සෙන්. ඒක හන්ද මම ඒකේ විදිහට ඇඳගත්තේ. ඒක එහෙම ගෙනහිල්ලා ඊට පස්සේ කෝඩ් එක යටින් එනවා නම් ඒක කඩලා අඳින්න. එතකොට පේනවා ඒ කෝඩ් එක යටින් ගිහින් තියෙන්නේ කියලා. මම පෙන්නන්නම් මේක දැන් යන ගමන් මේ ක්‍රොස් එකට යටින් නම් යන්නේ. අරිත් එක උඩින් නම් තියෙන්නේ. අපි මේ විදිහට අඳින්න. එතකොට මේක හරි පහසුයි අපිට. මේ වෙලාවට ආයිත් දෙවෙනි සැරේට හයි කරනකොට මේක හුඟක් පහසුයි මේක ලකුණු කරගෙන තිබ්බාම. ඊට පස්සේ මේක කොටස් ටිකක් නම් කරගන්න. බලන්න මේ මේක අර ඩයල් ඉන්ඩිකේටර් එක කූර. ඊට පස්සේ මේක ඩයල් ඩ්‍රම් එක. මෙතන තියෙනවා පුලි දෙකක්. එකම ඇක්සිස් එකේ පුලි දෙකක් තියෙනවා. ඒක හන්ද මම අර ඉස්සරහින් තියෙන එකට ෆ්‍රන්ට් එක දැම්ම F කියලා. පිටිපස්සෙන් තියෙන එක රියර් එකට R දැම්මා. මේක ඩයල් ඇක්සල් එක. ඒක DA කියලා දාගත්තා. ඒකට තමයි අර ඩයල් නොබ් එක හයි වෙන්නේ. මේක අර පැත්තේ තියෙන පුලි එක. දැන් ඒතකොට අපි මේක අපිට තියෙනවා සටහනක්. ඒක හන්ද ඒක ලේසි කරගත්තා අපි. හරි සරලයි නේද? දැන් අපි එක ගලව ගන්නවා. ගලවනකොට මේ ස්ප්‍රින් එකේ ටෙන්ෂන් එක අයින් කරගන්න. අයින් කරලා පරිස්සමෙන් ගලවලා ගන්න. ඒකත් ඉතින් ගලවනකොටත් මතක තියාගෙන ගලවන්න. දැන් අපි තිබුණු විදිය වට ගන්න අපි අතන ඇඳගත්තා. මේ කොයි වෙලාවකවත් මේ කෝඩ් එක කපන්න එපා. මම මේ පුංචි ගැටේ ලියලා ගලව ගත්තේ. මොකද ඒක ආයි පාවිච්චි කරන හන්ද කැපුවොත් ඒක කොට වෙනවා. මේ තියෙන්නේ ඒකේ පරණ ඉන්ඩිකේටර් එක. එතකොට දැන් මේක අලුතෙන් දාන්න යන්න එපා. මේකම පාවිච්චි කරන්න. එතකොට ඊළඟ සැරේ ගලවන එක්කෙනාටත් මේකම තියෙනවා. තව අවුරුදු 50කින් 60කින් වෙන්න පුළුවන් ඒ රීස්ටෝරේෂන් එක යන්නේ. එතකොටත් එයාටත් මේක විඳින්න තියෙන්න ඕනේ. දැන් මගේ අතට දැනෙනවා මේ ටියුනික් කන්ඩෙන්සරෙත් හදයි. කියන්නේ මේක ඔක්සයිඩ් බැඳිලා ඇති. අපි ඒවා ඊළඟ වීඩියෝ එකෙන් බලමු. දැන් මේකේ රීස්ටෝරේෂන් කරන හැටි මොනවද තියෙන ප්‍රධාන ස්ටෙප්ස් මොනවද ප්‍රිකෝෂන්ස් අපි කොහොමද ඒක කරන්නේ කියන එක අපි next වීඩියෝ එකෙන් මේක part 1
part 2 වීඩියෝ එකකින් බලමු. ඒකත් මේ එකම මම අප්ලෝඩ් කරනවා. එතකොට ඔයගොල්ලන්ට එක දිගට ඒක බලන්න පුළුවන්. thank you මේක බැලුවට. මොන හරි මේකෙන් දෙයක් ගත්තා නම් මට සතුටුයි.